හිත රිදෙන වචන කොච්චර කියලා තියෙනවද? අම්මා එකක් කියනකොට දුව 10ක් කියනවා අම්මට. අම්මා වැරද්දක් පෙන්නනකොට ගස්සලා රවලා ඔරවලා යනවා අම්මට. දන්නවද ලැබෙන විපාක කොච්චර දරුණුද කියලා? අම්මා තාත්තට ගහන්න බනින්න ඕනේ නෑ. එක් වතාවක් අම්මා දිහා රවලා බැලුවා, ඊළඟ භවයේ උපදින්නේ මනුෂ්‍ය ලෝකේ මනුෂ්‍යයෙක් විදිහට නම් නෙවෙයි. තැනින් තැන කුණු කානු වල ඇහිඳ ඇහිඳ ඉඳුල් බත් කකා ඇඟ පුරාම තුවාල හැදිලා පැසවලා ඕජස් ගලන තිරිසන් සතෙක් වෙලා උපදින්න ආස නම් එක් වතාවක් ඔරවන්න අම්මට. දැනෙනවද පුතේ සසර බිය කියන්නේ කොච්චර දුකක්ද කියලා?